මේ වීඩියෝ එක බලන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා බජට් ඩ්‍රයිව් YouTube channel එක වෙනුවෙන්. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ car audio system එකක් multi function steering wheel එක multi function keys එක සම්බන්ධ කරගන්න විදිය. තාමත් බජට් ඩ්‍රයිව් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න බජට් ඩ්‍රයිව් YouTube channel එක. අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම notification එක ගෙන්න ගන්න subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. මුලින්ම car audio system එක on කරලා home screen එකේ තියෙන මෙන්න මේ settings කියන button එක press කරාට පස්සේ අපිට පල්ලෙහා බලා ගන්න පුළුවන් වෙනවා settings ඔක්කොම. ඒකේ මෙන්න මේ තියෙන steering wheel එක වගේ මාක් අපිට press කරන්න ඕනේ. screen එකේ අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ option ටිකක්. සමහර steering wheel වල තියෙන multi function උත් එක්ක සමහර keys අදාළ වෙන්නේ නැති වෙයි වාහනේට. ඉතින් මේ අදාළ වෙන keys උත් එක්ක අපි කරන විදිහ බලමු. මේකෙදි කියන්න විශේෂ දෙයක් තියෙනවා. මුලින්ම මේ key එක press කරගෙන ඉන්න ඕනේ. මේ press කරගෙන ඉන්නවත් එක්කම මේ screen එක touch කරලා අපිට අදාළ key එක select කරන විදිහට තමයි මේකේ sync කරගන්නේ buttons උයි multi function keys උයි. මුලින්ම බලමු මේකේ මෙන්න මේ joystick එක වගේ තියෙන එක ඉහළට එසුවට පස්සේ අපිට volume control එක ගන්න පුළුවන්. මේ volume control එක click කරගන්න කොහොමද volume up and down. ඉහළට මේක එසුවට පස්සේ අපිට පුළුවන් volume up එක, ඒ වගේම volume down එක, ඒ වගේම next track එක, previous track එක තෝරන buttons දෙක, ඒ වගේම mode එක තෝරන එක මේක press කරන් ඉඳලා, ඒ වගේම hand phone එක pick කරන්න පුළුවන් button එක ඒකත් එක්කත් connect කරන්න පුළුවන්. connect කරාට පස්සේ අපිට පුළුවන් මේ සම්පූර්ණයෙන්ම මේක sync කරගන්න car audio system එකත් එක්ක මේ multi function steering wheel එක. ඉතින් සමහරවිට මේ key select නැති වුණොත් මෙන්න මේ තියෙන පොඩි button එක press කරාට පස්සේ අපිට පුළුවන් මේක ආයේ reset කරලා ඉවර වෙලා ආයේ මුලට ගෙනල්ලා buttons ටික නැවත select කරගන්න. ඒ වගේම සමහර වෙලාවට ඔයගලන්ට දකින්න හම්බ වෙන්න පුළුවන් screen එක on වෙන්නේ නැතුව තියෙන වෙලාවල්. ඒ වගේ වෙලාවට කරන්න පුළුවන් අපිට පෑන් තුඩක් අරගෙන මෙන්න මේ reset කියන button එක press කරලා ඉවර වෙලා මේක on වෙන්නේ නැති වෙලාවක නැවත reset කරගෙන අපිට මේක පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේ විදිහට තමයි මේකේ multi function keys උයි car audio system එකත් එක්ක sync කරගන්නේ. මේ වගේ වීඩියෝ බලන්න බජට් ඩ්‍රයිව් YouTube channel එක subscribe කරන්න. අපේ Facebook page එකත් එක්කත් එකතු වෙන. ඒ වගේම Instagram එකේ අපිට follow කරන්න පුළුවන් බජට් ඩ්‍රයිව් Instagram page එක. මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක්.